Hi everyone. අද අපි වීඩියෝ එකකින් කියලා දෙන්න යන්නේ උසස් පෙළ තොරතුරු තාක්ෂණයේ Python කොටස Python practical කොටස තමයි කියලා දෙන්න යන්නේ. ඒතකොට මේක තමයි Python මෘදුකාංගය. ඒතකොට මේකට Python අපි shell එක කියලා කියනවා. මේක අපිට ඕන දෙයක් type කරලා output එක ගන්න පුළුවන්. ඒතකොට මම දැන් මේ විදිහට කරොත් a සමානයි 3යි b සමානයි 4යි b සමානයි 5යි c සමානයි a plus b මම කරන්නේ print c. එතකොට 9 කියලා උත්තරේ නතර වල වෙනවා. සරලවම මේක 5 අතර එකතු වෙලා c කියලා අපිට උත්තරයක් දීලා තියෙනවා. එතකොට මේක Python shell එකේ අපිට මේ වගේ දේවල් type කරලා output එකක් ගන්න පුළුවන්. එතකොට මම print කරන්න ඕන මට මොනවා හරි මම print hello world කියලා මම type කරලා ඉවරලා enter එකක් දුන්නොත් මොකද වෙන්නේ output එක දෙනවා print hello world කියලා. එතකොට මේ විදිහට අපිට මේ විදිහේ shell එක ඇතුලේ අපිට ගොඩක් දේවල් මේ විදිහට type කරන්න පුළුවන්. එතකොට මේ වගේ ගොඩක් දේවල් පුළුවන් අපිට මේකේ type කරලා output එක ගන්න. ඊළඟට තව පොඩි දෙයක් කියන්න ඕනේ. එතකොට මේ ඇතුලේ මේ program ලියන්න අපිට මේකේදී අලුත් file එකක් ගන්න වෙනවා. ඒතර shell එක ඇතුලේදී පොඩි දේවල් තමයි අපිට type කරන්න පුළුවන් වෙන්නේ. එතකොට අපි ඊළඟට බලමු කොහොමද variable වගේ දේවල් කොහොමද මේක පාවිච්චි කරන්නේ කියලා. එතන අපි මෙතන file කියන එකට ගිහිල්ලා මම කරන්නේ new file එකක් ගන්නවා. එතකොට මෙන්න මේ විදිහට එනවා. මේක අපි save කරගන්න ඕනේ. මම මේක save කරන ගන්නවා desktop එකේ. desktop එකේ මම save කරගන්නවා my abc කියලා. ඒක Python file එකක් විදිහට තමයි save වෙන්නේ. desktop එකේ save වෙනවා Python file එකක් විදියට. දැන් මේ file එක දැන් save වෙලා තියෙන්නේ. ඒතර අපිට මේක ඇතුලේ ඕන program එකක් අපිට type කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ අපිට කරන්න පුළුවන් x සමානයි 5යි enter y සමානයි John. එතකොට මේකේ මේ විදියට තියෙනවා. එතකොට print කරගන්නවා. print ගන්න ඇතුලේ हम टाइप करना होने x दाना y केला फिर x दाना y केला टाइप करोत अभी रन कर ला बन प्रोग्राम को मुकद वेन्नी केला ओके इधर रन करपो हम अभी में shell के आउटपुट के आला रन देना इधर में के दी int तो string पहले बॉडी कैटलॉग क्या विला थी नहीं इधर join किए नहीं कमेंट में इतना तो बट इधर මේ වගේ දේවල් වල එකට මේක ටයිප් කරන්න බැරි නිසා මෙන්න මෙහෙම දෙයක් කරනවා. එතකොට මෙතන ඔයාලට පේනවා මේක ඉන්ටිජර් එකක් මේක ස්ට්‍රින්ග් එකක්. ස්ට්‍රින්ග් එකක් කියන්නේ මෙතන පාවිච්චි කරන්නේ වචනයක්. එතකොට වචන දෙක එකතු කරන්න බැරි මේකක් තමයි මෙතන ඇවිල්ලා තියෙන්නේ. එතකොට මම මෙතන මෙන්න මේ විදිහට දාලා බලනවා. +y එතකොට මේකේ type එකක් යනවා unsupported document type s4 plus එතකොට මෙතන මම මෙතන මේ විදිහට string එකක් නිසා මම මේක str කියලා type කරනවා. මේ x අකුරත් string එකක් කරගන්න මම මේ විදිහට type කරලා බලනවා. str function එක හරි ඊට පස්සේ මම run කරලා බලනවා. එතකොට 5යි John කියලා එනකොට පස්කින ඉලක්කම අපිට වෙනවා ඒක string වෙලා. ඒ කියන්නේ integer එකක් තිබ්බ එක type වෙන්නේ මම ඒක string කරා. ඊට පස්සේ මේ John කියන එක නම set කරලා තියෙනවා. එතන මේ තියෙන්නේ අදාළ කොටස. ඊළඟට අපි පාවිච්චි කරනවා ඊළඟට වැදගත් variables ටිකක් පාවිච්චි කරනවා. එතකොට අපි ටික බලපුවාම මේ විදිහට අපිට කරන්න පුළුවන්. හොඳයි ඊළඟට අපි කතා කරනවා මේ Python වල list කියලා වර්ගයක් කියන list එකක් කියලා. ඒතර මම A කියලා මේකට නමක් දෙනවා list එකට. එතකොට මෙන්න මේ කොටු වරහන් ඇතුලේ අපි මේක ඇතුලේ type කරන්න ඕනේ. ඒකට අපි string එකක් පාවිච්චි කරන කියන වචන පාවිච්චි කරන උඩුකම පාවිච්චි කරනවා. එහෙම නැත්නම් අපිට මේ විදිහට ඉලක්කම්
අඩංගු කරලා ටයිප් කරන්න පුළුවන් උඩුකම වුණ වෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට මම මේකට කියනවා ලිස්ට් එකක් කියලා. එතකොට මේ දෙන ලිස්ට් එකක්. එතකොට මේ ලිස්ට් එකේ නම තමයි මේ තියෙන්නේ. එතකොට මේකේ අවයව තියෙනවා 1 2 3 4 5ක් තියෙන අවයව. එතකොට මම කරනවා මේක print කරගන්න ඕන නිසා මම මේ print a කියලා දෙනවා. එතකොට print a දුන්නාම මේක print වෙයි. අපි බලමු. මම run කරනවා මේක. එතකොට අපිට output එක බලා ගන්න පුළුවන්. එතකොට අපිට මේ විදිහට මේක output එක අපිට පෙන්නනවා මෙතන 1 2 1 23 5 34 12 කියලා. එතකොට අපිට ලැයිස්තුව පෙන්නනවා. එතකොට මේ විදිහට අපිට මේ ලැයිස්තුව print කර ගන්න පුළුවන්. එතකොට මේ ලැයිස්තුවේ මට එක එක අවයව වලට යන්න වෙනවා. එතකොට මේවට කියන index එකක් දෙනවා කියලා. එතකොට මේක කියන්නේ බිඳුව index එක, මේක 22 දෙවෙනි පළවෙනි index එක, මේක තුන්වෙනි බිඳුව 1 2 3 4. එතකොට 12 ගන්න ඕන නම් 12 ගේ තියෙන එක තමයි 4 වෙනි index එක. එතකොට මම මෙතෙන්ට දෙනවා 4යි කියලා. එතකොට 4 කියලා දීලා මම print කරනවා. run කරපුවාම එයාගේ output එක එනවා මෙන්න 12 කියලා. එතකොට 12 කියන අවයවය මම ගත්තේ වෙන මේ විදිහට A වල A කියන list එකේ 4 වෙනි index එක බිංදුව 1 2 3 4. ඒ විදිහට අපිට මේකට access කරන්න පුළුවන්. එතකොට මේකට අපි කියනවා list එකක් කියලා. ඊළඟට කතා කරනවා මම මෙතන උඩින් ලියන්නම්. අපිට කියනවා මේකට කියනවා comments කියලා. මේ බලන්න මේකට මම කිව්ව list එක. එතන මේ ඔයාලට hash ලකුණත් එක්ක type කරන ඒවාට කියනවා comments කියලා. එතන මේ comments program එක වැඩ කරනකොට ඒවට අයිති වෙන්නේ නැහැ. එතකොට අපිට අපි කරන්නේ මොකද්ද කියලා වෙන අයට දන්නවන්න. එතකොට ඒ වගේ දේවල් කරන්න මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් hash ලකුණ දාලා මේක run කරලා බැලුවට error එකක් එන්නේ නැහැ. ඒතර output එක එහෙමම ගන්න හම්බ වෙනවා මේ output එක ගන්න පුළුවන්. එතකොට ඒ hashtag එක දාපු එකේ කිසිම ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඊළඟට මම මේක print කරේ උඩ list එක. ඊළඟට tuple එකක් ගැන කතා කරනවා. අපි මම මේ tuple එකේ විචල්ලේ මම b කියලා ගන්නවා ඒකේ නම variable එක. එතන මෙන්න මේ විදිහට මම print කර ගන්නවා. එතන මේකෙත් මම 1,2,3,4,5 මේ විදිහට අවයව ටිකක් දෙනවා. ඊට මම මේකෙත් කරන්නේ print b කියලා දෙනවා. b කියලා මම print කරනවා. අපි බලමු මොකද වෙන්නේ කියලා. ඊට පස්සේ මේ විදිහට අපිට අවයව දෙකම. ඊට මේ උඩින් ඉන්නේ list එක, මේ යටින් එන්නේ tuple එක. ඊට මේ විදිහට තියෙනවා. එතකොට මේ b එක තියෙනවා මේ විදිහට අපිට ගන්න පුළුවන්. මම මේක hash ලකුණු දාලා මේකට කියනවා tuple කියලා. එතකොට ඔන්න list එකක් තියෙනවා. ඒක tuple එකේ තර විදිහටම තමයි ඒකේ අවයව තියෙනවා. එතකොට මම මේකේ අවයව වලට ඇතුළු වෙන්න ඕන. print මේ විදිහට ගහලා b වල අවයවය දෙනවා. මම අපිට මේ බිංදුව 1 2 3 4 4 වෙනි අවයවය ගන්න ඕන. මම 4 කියලා ගහලා ඉවර වෙලා print එකක් දීලා දෙනවා. එතකොට run කරලා බලපුවාම මේකේ අවයවයේ ඒ අවයවය ගන්නවා අපිට බලා ගන්න පුළුවන්. මේ පහගෙන අවයවය ඇවිල්ලා තියෙනවා tuple එකේ. මේ මෙතන තිබ්බ අවයවය. ඉතින් ඒක ගන්න type කරේ print b වල වරන් ඇතුලේ 4. එතකොට අපි කතා කරා list එකක් කතා කරා, tuple එකක් කතා කරා. ඊළඟට dictionary කියලා එකක් තියෙනවා. එතකොට dictionary එක ගත්තට පස්සේ මම ඒකට මම මේක C කියලා නම් කරනවා dictionary C. ඉතින් ඒකෙත් දෙන්න වෙන වගේ සංගල වරහන් මේක ඇතුලේදී අපි ඉන්නේ මේ විදිහට දෙනවා කමා ඊට පස්සේ age එක තියෙන්නේ අපි 23යි. එතකොට මේ විදිහට මේක තමයි dictionary එකක්. මම මේ print කරගන්නවා මේ dictionary එක. අපි බලමු output එක කොහොමද එන්නේ කියලා. හරි. එතකොට මෙතන තියෙන dictionary තමයි ඔයාලට මේ පේන්නේ. එතකොට මේකේ name තියෙනවා කමල්. age තියෙනවා 23යි. එතකොට ඒ විදිහට අපිට print කරන්න ඕනේ. එතකොට මේකේ අවයව වල අරිට වඩා පොඩ්ඩක් වෙනස් access කරන්න විදිය මම print C වල මොකේද මට access කරන්න ඕනේ age වලට. එතකොට අන්න ඒකෙන් තමයි අපි මේකේ access කරන්න ඕනේ. කියන්නේ print C කියන dictionary age කියන එක තමයි මට පෙන්න ගන්න ඕනේ. එතකොට මම run කරලා බලමු. run කරලා බලපුවාම ඔයාලට පෙනේ මෙතන error එකක් එනවා age is not defined කියලා එනවා. අපි බලමු එතන මේක දෙන්න වෙයි. හරි. එතකොට අපේ age එක access කරලා තියෙනවා යා. ඒතකොට age එක කියන එක තමයි මම සඳහන් කරේ. ඒ dictionary එක යද්දී අපි යාට මෙන්න මේ
මුලින් තියෙන නම තමයි අපි දෙන්න ඕනේ. ඊට පස්සේ අපිට ඕන එකක් ඇක්සස් කරන්න පුළුවන්. එතකොට ඒක අපි මේකට කියනවා ඩික්ෂනරි එක කියලා. ඩික්ෂනරි. මේක අනිට වඩා වෙනස්. එතකොට අපි ලිස්ට් එකක් ගැන කතා කරා, ටපල් එකක් ගැන කතා කරා, ඊට පස්සේ ඩික්ෂනරි ගැන කතා කරා. ඊළඟට මේ ටපල් වල තව ලිස්ට් එකක් මෙහෙම වෙන්න පුළුවන්. ඒ ලිස්ට් එකක් මෙහෙම දෙන්නත් පුළුවන්. මම ගත්තොත් ඒ සමානයි අපි දන්නා ලිස්ට් එක මේ අපි කොට ලකුණු ඇතුළේ දෙන්නේ. එතකොට මේ විදිහට කමල්. එතකොට ඒක ඉන්ටිජර් මික්ස් වෙලා තියෙන්න පුළුවන් මේ විදිහට. ඊළඟට කොලම්බෝ මේ විදිහට අපිට දෙන්න පුළුවන්. හැබැයි මික්ස් වෙලා තියෙන. එතකොට ඒකේ ටෙක්ස්ට් තියෙන්නත් පුළුවන්. එතකොට ඉන්ටිජර් තියෙන්නත් පුළුවන්. මම මේක දැන් print කරොත් එහෙම print මට print කරන්න ඕනේ. මට මේ set එකෙන් අපි හිතමු ඉන්ඩෙක්ස් එක මේක 0 වෙනි ඉන්ඩෙක්ස් එක මේක 1 මේක 2 වෙනි ඉන්ඩෙක්ස් එක මට ඕනේ දෙවෙනි ඉන්ඩෙක්ස් එක print කරන්න. කියන්නේ මට output එක එන්න ඕනේ a කියන එක අපි ගමු print කරගන්නවා a කියන එකේ දෙවෙනි ඉන්ඩෙක්ස් මේ විදිහට print කරගන්න. ඒක run කරනවා run module. මේ විදිහට කොලම්බෝ කියලා ඇක්සස් කරනවා. ඒකට අපිට පේනවා මේ තියෙන්නේ ලිස්ට් එකක්. ලිස්ට් එකක අපිට මේ විදිහට අවයව වලට ඇක්සස් කරන්න පුළුවන්. ඒතර මම මේක ටපල් එකක් කරනවා මෙන්න මේ විදිහට වරහන දාලා. ඒතර මේකෙත් මේ විදිහටමයි වැඩ වෙන්නේ. අපි බලමු print කරලා. ඉස්සෙල්ලා print කරලා බලමු ටපල් එකම print a run කරනවා run module. මේ විදිහට දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට අපිට ටපල් එකත් print වෙනවා. ඒතර මට ඒකත් අර විදිහට access කරන්න පුළුවන්. ඒතර මම 0 වෙනි index එකට access කරනවා ඉස්සෙල්ලාම. ඒතරම run කරලා බලමු. run කරාට පස්සේ මෙන්න මේ විදිහට කමාල් කියලා පේනවා. ඒකට print a 0 කියන එකට යනවා. ඒතකොට ඒ විදිහට තමයි අපිට මේ විදිහට තමයි අපිට මම කතා කරා dictionary tuple එතකොට list ගැන කතා කරා. ඊළඟ වීඩියෝ එකෙන් අපි තව ටිකක් මේ ඊට වඩා කතා කරන්න බලාපොරොත්තු වෙන අලුත් දේවල් ගැන. අපේ channel එක subscribe කරන්න, ආයුබෝවන්, share කරන්න, like කරන්න.